සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා මගේ යාළු හැමදෙනාම අද මිස්ටර් ටෙක් YouTube channel එකට. ඉතින් යාළුවනේ අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මම මේ පැත්තෙන් ප්ලේ කරන වීඩියෝ එකේ තියෙන විදිහට Gemini AI වලින් නිර්මාණය කරගත්ත ඉමේජ් එකෙන් ඇනිමේෂන් වීඩියෝ එකක් මේ විදිහට නිර්මාණය කරගන්නේ කොහොමද කියලා කියලා දෙන වීඩියෝ එකක් අරගෙන වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් මව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම ගිහින් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි බලමු කොහොමද ඔයාගේ මෙන්න මේ විදිහේ Gemini AI image එකක් ඇනිමේෂන් වීඩියෝ එකක් විදිහට කන්වර්ට් කරගන්න කියලා. හරි යාළුවනේ, ඔයාලත් මේ වීඩියෝ එක නිර්මාණය කරගන්න මුලින්ම ඔයාලා ඔයාලගේ ෆෝන් එකේ Google Chrome එකට යන්න, ගිහින් සර්ච් බාර් එකේ සර්ච් කරගන්න Google AI Studio කියලා. ඊට පස්සේ ඔයාලට එන රිසල්ට් එකේ මෙන්න මේ විදිහට උඩම තියෙන පළවෙනි සයිට් එකට ඔයාලා ඇතුළට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඒකේ පළවෙනියටම මෙන්න මෙතන තියෙනවා chat with models කියලා. ඔයාලා අන්න ඒක ක්ලික් කරලා ඒ සයිට් එකේ ඇතුළට යන්න ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන මෙන්න මේ විදිහට තියෙනවා future, generate image, audio වගේ දේවල්. අන්න ඒකේ මේ කොනේම තියෙන වීඩියෝ කියන එක ඔයාලා ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මෙතන ප්ලස් මාක් එක දීලා අප්ලෝඩ් ඉමේජ් ගිහින් ඔයා ගැලරි තියෙන ඔයා ඒ නිර්මාණය කරගන්න ඕන ඉමේජ් එක මෙතෙන්ට දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේන වෙති දකුණු පැත්තේ කෙළවරෙන් මෙන්න මෙතන ඇඩ්ජස්ට් මාක් එකක් තියෙනවා. ඒකෙන් ඔයාලට පුළුවන් මෙතන අපිට ඕන සයිස් එක, ඒ වගේම තප්පර ගාන, ඒ වගේම වීඩියෝ එකේ ක්වොලිටි මොන රෙසොලූෂන් එකෙන්ද ඕනේ කියලා ඔයාලට මෙතෙන්ට දෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මේවා මුකුත් වෙනස් කරන්නේ නෑ, එළියට යනවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන describe your video කියන තැනට මම මගේ ප්‍රොම්ප්ට් එක ලබලා දෙනවා. ඔයාලට මේක ChatGPT එකෙන් නිර්මාණය කරගන්න පුළුවන්. ඔයාලට මූව්මන්ට් වෙන්න ඕන විදිහට ChatGPT එකෙන් සිංහලෙන් ඉල්ලලා ප්‍රොම්ප්ට් එක ලබා ගන්න, නැත්නම් ඩාන්සින් වීඩියෝ හරි මොකක් හරි සිම්පල් ප්‍රොම්ප්ට් එකක් ඔයාලට මෙතන ලබලා දීලා ඔයාගේ වීඩියෝ එක ජෙනරේට් කරගන්න පුළුවන්. ඒ වගේම තවත් දෙයක් තමයි ඔයාලට මේ සයිට් එකෙන් අපිට දවසට වීඩියෝ 10ක් නිර්මාණය කරගන්න පුළුවන් ඊමේල් එකකට. ඔන්න දැන් අපි බලන්න දැන් අපි නිර්මාණය කරගත්ත AI generate video එක. ඉතින් ඔයාලට පේනවා ඇති ලස්සනට මූණ වෙනස් නොවි ලස්සනම විදිහට අපි දීපු ඉමේජ් එකට මේ විදිහේ වීඩියෝ එකක් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මෙතන ඩවුන්ලෝඩ් මාක් එක ක්ලික් කරලා මේ වීඩියෝ එක ඔයාගේ ගැලරියටම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් අද මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටිය ඔයාලට ගොඩාක් ස්තුතියි. ඉතින් යාළුවනේ ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා යන්න. ඒ වගේම නොදන්න කෙනෙක්ට බලන්න ෂෙයා කරන් යන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිහින් එන්නම් ඔයාලට සුබ දවසක්..